Hey, what's up fam bro? It's your buddy Mosha CC. Welcome back to my channel. Okay guys, අද vlog එක මොකද වෙන්න යන්නේ කියලා මම දැම්ම කියන්නේ නෑ. ඔයාලා ඉස්සරහට vlog එක දිගටම බලාගෙන ඉන්න. අද අපි යනවා සුපුරුදු පරිදි ලියෝට ඉන්ජෙක්ෂන් එක ගහන්න. ලාස්ට් ඉන්ජෙක්ෂන් එක එයාගේ. ට්‍රයි ට්‍රයි එකේ බූස්ට් එක. ඉතින් අපි දෙන්න ලියෝ අරන් යනවා. ලියෝ අතන හරි ඉන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. Let's go. Okay guys, අද අපි අපේ මල්ලිට සර්ප්‍රයිස් එකක් දෙන්න යන්නේ. මොකද මං ඉස්සෙල්ලා නිකන් නෝමලි ව්ලොග් එක ෂූට් කරේ. එයාලා දැන් ගියා බැංක් එකට සල්ලි ගන්න. මට අපිට හිතුණා එයාට ෆෝන් එකක් අරන් දෙන්න ඕනේ කියලා. ඒ හින්දා අපි එයාට සර්ප්‍රයිස් එකක් අද දෙන්න යන්නේ. අපි බලමු එයා කොහොමද සර්ප්‍රයිස් වෙන්නේ. අපි ඉස්සරහට වෙන වැඩ ටික කොහොමද කියලා. ඕකේ? ඕකේ ගයිස්, මම ඔයාලට කලින් කිව්වා වගේ අපි මල්ලිව සර්ප්‍රයිස් කරන්න තමයි අද යන්නේ. ඔය කිව්වනේ කලින් එක. ඒක මං ඔයාලා දෙන්න බැංක් එකට ගියානේ සල්ලි ගන්න. මං එතකොට මේ ඒක පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඒක ගත්තා. ඉතින් එයා දන්නේ නෑ අපි කිව්වා අපිට බිස්නස් වැඩකට ඕන හින්දා අපි ෆෝන් එකක් ගන්න යනවා කියලා. ඉතින් හර්ෂිමයි තමයි ඩිසිෂන් එකට ආවේ එයාට ෆෝන් එකක් අරන් දෙන්න ඕන කියලා. මොකද 2017 ඉඳන් 18. 17 ඉඳන් එයා මේ තාමත් පාවිච්චි කරන්නේ එයා ගාව තිබ්බ ෆෝන් එක. ඉතින් අපේ හැම වැඩකටම එනවා නේද? ඕන වැඩක් කිව්වම කරලා දෙනවා. බැන බැන ආරියනවා. බැන බැන ඔව්. මගෙන් බැනුණුත් අහනවා. ඒ කියන්නේ අනිත් අය අනිත් මල්ලිලා වගේ නෙවෙයි. ඉතින් ඌ ඕන දෙයක් කරලා දෙනවා. ඒ මට මගෙන් පලු යන්න බැනුණුත් අහනවා නේ. ඔව් මේ දෙන්න රණ්ඩු වෙන්න පටන් ඔව්. ගත්තාම වැඩේ මේ අපි දෙන්න මරා ගන්නවා. හැබැයි එළියේදී මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙම ඕන වෙලාවකට ඉතින් ඌ තමයි ඉන්නේ. ඒ හින්දා අපි හිතුවා අද එයාට සර්ප්‍රයිස් එකක් දෙන්න ඕන කියලා. හැබැයි පොර එයාගේ ෆෝන් එකේ සල්ලි එයාම අරන් එන්න කියලා ඔව්, තියෙන්නේ. එයාව කාඩ් එක දීලා ඇව්වා සල්ලි අරන් එන්න කියලා. පොර දන්නේ නෑ තාම පොරට ගන්න යන්නේ කියලා. පොර හිතන්නේ අපිට ගන්න යන්නේ කියලා. ඕකේ, දැන් අපි කොහෙද ඉන්නේ මෙතන? මෙතන කොහෙද? මේ ගෙලියොය ඉන්නේ. ඉතින් බලමු දැන් එයා එන ගමන් සල්ලි අරගෙන මම ඔයාලට පෙන්නන්නම්. වැඩ වගේ එනවා. ඔයාගේ අදහස් දක්වන්න ෆෝන් එක ගැන. මේකට මට ආසයි, මට මගේ එක දෙන්න. All right guys, අපි දැන් ෆෝන් එක අරගත්තා. ෆෝන් එක, මේ තියෙන්නේ ෆෝන් එක. අපි ගත්තේ මොකද්ද ෆෝන් එක? දන්නේ නෑ, ගාන නම් දන්නවා. Honor X6 මොකක් හරි ඔන්න එහෙම එකක්. දන්නේ නෑ. ෆෝන් එකක්. අපි Android ගැන දන්නේ නෑ. Android ගැන වැඩි දන්නේ නෑ. මෙන්න මේ ෆෝන් එක. ගාන වුණේ 42,990යි. ඉතින් අපිට ඇෆෝඩ් කරන්න පුළුවන් ගාන තමයි මේ ගාන. ඔව්. ඊට වඩා බෑ. ඊට වඩා බෑ. ෆෝන් එක මම පෙන්නුවොත් iPhone system එක තමයි තියෙන්නේ. හැබැයි ලස්සනයි ෆෝන් එක. මම පෙන්නනවා. මේ තියෙන 128 GB තියෙනවා මේ ස්පේස් එක. ඉතින් මේ RAM එක 12 ද? නෑ, සෝරි, RAM එක 6. නෑ, නෑ, 6 නෙමෙයි. 12 හරි 8 GB හරි මට මතක විදියට මම තමයි. කොහොම හරි මේ කලින් එකක් බැලුවා. ඒකේ ඒක පේ කරලත් අහපුවා. පේ කරලත් ආයේ මේවා කරා ෆෝන් එක පොඩ්ඩක් ස්ලෝ හින්දා. ඉතින් මේක තමයි ෆෝන් එක. දැන් මේ ගෙදර ගිහිල්ලා මේ වැඩ ටික. ඔව්, වැඩ ටික කරන්න ඕනේ. කොහෙන්ද? නෑ නේද? ආ. ඒ. ආ, තම්සෙට ගත්තේ. අර බොරු කියලා හිතනවා. අම්මා අප්පා උඹට ගත්තේ. අම්මා අප්පා ඔයාට ගත්තේ. ඔයාට? ඔව්. පොඩ්ඩක් රියැක්ෂන් එක පෙන්නන්න අපිට. ඒ සිරාවටද? ඔව්. නැත්නම් උඹ එක්ක එන්න ඕනේ. කොමාලක ඔක් කරනවා. කොහොමද? අඬනවද? නෑ නෑ නෑ. Okay guys, sorry guys, මට ටික දවසක් යනකම් vlog දාන්න බැරි වුණා. මොකද මං අසනීපෙන් හිටියේ. ඉතින් අද අපි ආව එළියට. එළියට කියන්නේ අපි ආව අද, ඩිනර් එක ගන්න. අපිට බඩු වගයක් ගන්න තියෙනවා. ඒකටයි අපි ආවේ KFC එකට. Okay. මම මෙතන ඉඳන් කතා කරන්නම් ඒක ඇතුළට යන්න කලින්. ඉතින් ගොඩ දවසින් vlog එකක් ගේන්න බැරි වුණා. ඒකට sorry, අසනීප වෙලා හිටියා කියලා මං ඔයාලට කලිනුත් කිව්වා. ඕකේ, දැන් අපි මොනවද බබා අද කන්න ආවේ? දන්නේ නෑ, ගිහිල්ලා බලමු. ඔව්, අපි මට දවාලේ ආස හිතුණා දේ, KFC යන්න ඕනේ කියලා. ඉතින් අපි දෙන්න ලෑස්ති වෙලා ආවා මල්ලිවත් එක්ක. KFC පෙරේතයා. ඕකේ, අපි ඉස්සරහට ගිහලා බලමු මොකද වෙන්නේ කියලා. Let's go. ඔව්. ගයිස් අපි දැන් ටූරිස්ට් එකට ඇවිල්ලා ඉන්නේ. මේ කට්ටිය බඩු ගන්නවා. දැන් නම් බඩු ටිකක් අරගෙන ඉවරයි. තව ටිකක් අපිට ගන්න තියෙනවා. දැන් කීල්ස් එක වහන්නත් ළඟයි. අපි ඊට කලින් බඩු ටික අරන් බලමු. ඊට පස්සේ අපි ගෙදර ගිහිල්ලා බලමු අපි ගත්ත බඩු මොනවද කියලා. ඕකේ. ඉස්සරහට යමු. All right guys, අපි දැන් අපිට අවශ්‍ය බඩු ටික ඔක්කොම ගත්තා. ඉතින් දැන් ගෙදර යන ගමන් මේ ව්ලොග් එක මෙතනින් එහාට කන්ටිනියු කරන්නේ නෑ මං. මොකද ඊළඟ ව්ලොග් එක ඔයාලා ආස විදියේ ව්ලොග් එකක් වෙයි. මං දන්නවා මේ ව්ලොග් එක වැඩි දිග නෑ කියලා. බට් අවුලක් නෑ. හැම වෙලේම දිග ව්ලොග්ස් දෙන්නත් බෑනේ. ඉතින් පුළුවන් විදිහට නම් මං ව්ලොග්ස් ගේන්නම් කියලා කිව්වේ. ඉතින් සතියකට එකක් අනිවාර්යෙන් දාන්නම්කෝ. ඉතින් ඔයාලා බලාගෙන ඉන්නවා මේ ව්ලොග් එක තව දික් කරොත් මට මේ සතිය ව්ලොග් එකක් දාන්න වෙන්නේ නෑ. ඒ හින්දා මම ඊළඟ ව්ලොග් එක මීට වඩා ඒ කියන්නේ ටිකක් දික් කරලා කරනවා. ඒ ව්ලොග් එකට ඒ ව්ලොග් එකෙන් අපි ඔයාලට ඒ ව්ලොග් එකෙන් අපි ඔයාලට අරගෙන එන්නේ අපි තේමු එකෙන් ඕඩර් එකක් දැම්මා. ඉතින් ඒකෙන් දාපු ගමන් ආවද ඒ තේමු එකේ විස්තරයි. එතකොට අපි මොනවද ගත්ත ඇඳුම් ඒ ඔක්කොම ඔයාලට ඊළඟ ව්ලොග් එකෙන් අපි අරගෙන එන්නම්. එහෙනම් ගයිස් මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. බලලා හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් ෂෙයා පාරක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා යට තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඕකේ ගයිස් එහෙනම් ගිහින් එන්නම්. බයි බයි, ටේක් කෙයාර්, peace out.